ඊ පොජ්ජ. ඇත්තටම බටහිරින් හැමදේම කොපි කරන කාලෙක බටහිර අපිව කොපි කරාදෝ හිතෙනවා මේක දැක්කම. සාම්ප්‍රදායික වැදි ආහාර වේලක් සුදු බලි ගැත්ත අපිට කියන්න මොකද්ද මේකට කියන නම? දඩ මැක් පොජ්ජ. දඩ මැක්. රයිට්. අපි රස බලමු. රසයි පොජ්ජ. ඇත්තටම මාර රසයි, වෙනම රසක්. මේ දඩ මස් වල්ලූරු මස්ද ගෝන මස්ද නැත්තම් මුව මස්ද සුදු වලි ගැත්තෝ? වඳුරු මස් පොජ්ජ. වඳුරු මස්. ඒ කියන්නේ දඹුල්ල ප්‍රදේශයේ කැලෑවකින්ද? නෑ, පානදුර ප්‍රදේශයේ ට්‍රාන්ස්ෆෝමර් එකකින් තමයි ගත්තේ පොජ්ජ. පොඩ්ඩක් ලාභට ප්‍රී කුක් පොජ්ජ.